ඉතින් හොඳයි යාළුවනේ ඔන්න අදත් අරන් ආවා WhatsApp එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතන තවත් setting එකක් ගැන කතා කරන්න. ඉතින් මේ විදිහට WhatsApp එක ඕපන් කරපුවාම ඔයා හිතන්න ඔයාට වැදගත් කෙනෙක් ඉන්නවා. ඒ වගේම ඒ කියන්නේ ඔයාලා මැසේජ් කරන්න ඕනේ වැදගත්ම කෙනෙක්. ඒ කියන්නේ එයාගේ chat එක තමයි ඔයාලට මුලින්ම පෙන්වන්න ඕනේ. දැන් හිතන්න දැන් මගේ මෙතන මුලින්ම එකක් පෙන්නලා තියෙනවා රික්තේ ලැන් කියලා good morning කියලා. මම කියන ඒවා ඔක්කොටම ඊතලයක් දාන්නම්. මම ඒව මාක් කරලා පෙන්නන්නම් ඔයාලට මේ විදිහට. ඉතින් දැන් මේ පළවෙනි එක මේ මම උඩ ක්ලික් කරලා තියෙන අන්න ඒක දැන් අනිත් අය මැසේජ් එව්වත් අපිට ඒක විතර පළවෙනියට පේන්න හදාගන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්න යන්නේ. දැන් අපි හිතමු දැන් මේ බුද්ධි කියලා එකක් තියෙනවා මගේ යට බලා ගන්න පුළුවන්. අන්න ඒක කොහොමද පළවෙනියට එන්න කියලා හදාගන්නේ අපි බලමු. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ අදාළේ උඩ ඔයා හිතන්න ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ එක තමයි ඔයාගේ chat list එකේ මුලින්ම පෙන්නන්නේ. එහෙම නැත්නම් බොයිෆ්‍රෙන්ඩ් ගේ එක තමයි මුලින්ම පෙන්නන්න ඕනේ කියලා. ඉතින් අපි හිතමු දැන් මම මේක උඩ ක්ලික් කරන්නම්. මේක උඩ ක්ලික් කරපුවාම ඔයාලට මේ විදිහට හරි ලකුණු වැටලා මේක මාක් වෙනවා. ඊට පස්සේ යාළුවනේ උඩ ඔයාලට බලා ගන්න පුළුවන් නිකන් මේ ස්ක්‍රිප්ට් නියනක් වගේ එකක් තියෙනවා. මේ නිකන් මැද්දින් වගේ මම මේ ඊතලේ දාන්න ඒ අදාළ අයිකන් එකට. ඉතින් අන්න ඒක උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ක්ලික් කරපුවාම බුද්ධි කියන එක උඩට ආවා. ඒ වගේම මම තව එකක් උඩ ක්ලික් කරන්න මේ විදිහට. ඒ ක්ලික් කරලා අරක ක්ලික් කරපුවාම ඒකත් උඩට ආවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක දැන් වෙන කට්ටිය මැසේජ් එව්වත් ඒක පල්ලෙහාට එන්නේ නැහැ. ඒක ඉහළමයි උඩමයි තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට අපිට ඒක පින් කරගන්න පුළුවන්. ඒකට කියන්නේ පින් කරනවා කියලා. ඒ කියන්නේ ඒක අයින් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහටම අපිට දැන් YouTube channel වල කමෙන්ට් වලත් මෙහෙම කරන්න පුළුවන්. ඒ වගේ දේවල් පින් කරනවා කියන්නේ මෙන්න මේ විදිය. ඒක වෙන අය මැසේජ් එකක් දැම්මට මේක පල්ලෙහාට යන්නේ නැහැ. ඒක එතනමයි තියෙන්නේ. ඉතින් ඒක අපිට අයින් කරගන්න පුළුවන්. ඒක උඩ නැවත ක්ලික් කරලා අන්න ඒ අයිකන් එක උඩ නැවත ක්ලික් කරපුවම ඒක අයින් කරගන්නත් පුළුවන් මේ විදිහට. හරි ඉතින් මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා මොකක් හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් මම channel එකේ කතා කරලා තියෙනවා. ඒවත් බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා වීඩියෝ එක share පාරක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන රතු පාට subscribe button එක ක්ලික් කරලා ඊට අපිට තියෙන bell icon එක ක්ලික් කරන්න.